මම තමයි ඒ හැම දෙයකටම කේන්ති ගන්න දුව. හැමෝගෙන්ම ඈත් වෙලා ඉන්නවා. කිසිම දෙයක් ගානක් නෑ වගේ රඟපාන, ඒත් හිත ඇතුලේ ලොකු කුණාටු හංගගෙන ඉන්න අන්න ඒ ගෑනු ළමයා. මං වැඩියෙන්ම ආදරය කරන දේවල් ලැබෙයි කියලා මං කවදාවත් කාටවත් කියන්නේ නෑ. ඒත් මම හැසිරෙන්නේ මට කිසිම ගානක් නෑ වගේ. මම මගේ කඳුළු පිහදගත්තා. කවුරුත් නොදකපු සටන් මම තනියෙන් ජයගත්තා. නිශ්ශබ්දතාවය අස්සේ මම මාවම ගොඩනගා ගත්තා. කවුරුත් මගේ උදව්වට ආවේ නැතත් මට ප්‍රශ්නයක් වුණේ නෑ. මොකද තනියම හිටගන්න හැටි මං හොඳට දන්නවා. මොකද මම හැමදාමත් හැම තැනකදීම මාව බේරගත්ත නිසා. මාව විශ්වාස කරන්න. මම ජීවත් වෙන විදිය දන්නවා.